කියන සංඛ්‍යාවල මහා පොදු සාධකය සොයන ආකාරය. 24 36 මහා පොදු සාධක හොයන්න යන්නේ. දැන් මෙතනදි මම පාවිච්චි කරන්නේ 24 සාධක හොයලා 36 සාධක හොයලා ඒ සාධක ඇසුරෙන් මහා පොදු සාධකය හොයන්න යන්නේ. එහෙනම් අපි කරන්න ඕනේ මුලින්ම 24 සාධක ටික ලියනවා. 1 2 3 24 බෙදෙන සංඛ්‍යා ටික ලියන්න. 24 බෙදන්න පුළුවන් සංඛ්‍යා. 24 සාධක 4 6 8 24 8න් බෙදෙනවනේ. තව 12 24. ඒ විදිහට ආරෝහණ පිළිවෙල ලියන්න පුළුවන් නම් හොඳයි. මේ ලියලා තියෙන 24 සාධක ටික. ඊට පස්සේ 36 සාධක ටික ලියන්න. 1 2 3 4 5 එන්නේ නෑ. 30 36 පහෙන් බෙදෙන්නේ නෑනේ. 6 9 12 18 36. ඔය තමයි 36 සාධක. ඊට පස්සේ 24 සහ 36 කියන සංඛ්‍යා දෙකේ පොදු සාධක බලන්න. මේ තියෙන දෙකටම පොදුයි 1 2 3 4 6 12 එච්චරයිනේ. එතකොට මේ පොදු සාධක වල විශාලම පොදු සාධකය වෙන්නේ 12. එහෙනම් මහා පොදු සාධකය තමයි මෙන්න මේ. එහෙනම් 24 සහ 36 කියන සංඛ්‍යා දෙකේ මහා පොදු සාධකය 12යි.